මාර ප්‍රශ්න උනේ බාත්රූම් එකේ ඒ වැඩ ඉවර වෙලා ප්ලස් ගන්න හැදුවාම ප්ලස් වෙන්නේ නැහැ මේ. හරි දැන් මොකද කරන්නේ? මේක මේ ඉස්සෙල්ලා මෙහෙම හැන්ඩල් එක පල්ලෙහාට කරගම ප්ලස් වෙනවානේ. ප්ලස් වෙලා බාත්රූම් එක සුද්ධ වෙලා යනවා. දැන් වැඩ කරන්නේ නැහැ. හරි මොකද වෙලා තියෙන්නේ කියලා බලමු. අපිට මේකෙන් පොඩි පාඩමකුත් ඉගෙන ගත්ත හැකි මේ වගේ දෙයක් කොහොමද අපි විසින්ම කරන්නේ කියලා. හරිද? බලමු මොකද කියලා. හැබැයි මේක ටිකක් අමාරුයි. මම මේක අතකින් ෆෝන් එක අල්ලගෙන අනිත් අතින් තමයි මේක කරන්න යන්නේ. බලමු මේකේ මේ කවර එක ගල්ලා ටිකක් බරයි හැබැයි. හරි පොසිලෙන් තියෙන්නේ. සෑහෙන බරයි. ඒක මෙහෙම ගල්ලා පැත්තකින් තියාගමු. තියාගෙන ඉවරලා බලමු මොකක්ද තියෙන්නේ කියලා. එතන මෙන්න මේක තමයි ඇතුලේ තියෙන ක්‍රමය. හරිද? මේ තියෙන්නේ මේක තමයි මේ සිස්ටර්න් එක කියලා කියන්නේ. මේකෙන් තමයි වතුර ඇවිල්ලා ෆ්ලෂ් කරනකොට මේක දිගේ ගිහිල්ලා මේ WC කියලා කියන්නේ වෝටර් ක්ලෝසට් කියලා සාමාන්‍ය කියන්නේ කොමඩ් එක කියලා අපි කියන්නේ වෝටර් ක්ලෝසට් කියලාත් කියනවා. හරිද? ඉතින් මේ ටොයිලට් එක මේක නම් ඇත්තට මම ෆ්ලෂ් කරලා තිබ්බේ ඉස්සෙල්ලා. හරිද? ඊට පස්සේ දැන් මේක ෆ්ලෂ් කරලා ෆ්ලෂ් වෙන්නේ නැහැ මේ. මොකද හේතුව මෙන්න මේකයි. මෙන්න මෙතන මේක කැඩලා ගිහලා තියෙන්නේ. මේක මේ ඇතුලේ හරි පොඩි සිම්පල් සිස්ටම් එකක් තියෙන්නේ. අර ඇතුලේ පේනව නේද පොඩි චේන් එක. අන්නේ චේන් එක මේකට මේ හයි වෙලා තියෙන්නේ. මෙන්න මෙතනින් මේ චේන් එක කැඩලා ගිහලා තියෙන්නේ මේ. මෙතනින් චේන් එක ඒක වතුරත් එක්ක ගොඩක් කාලයක් තිබුණා නේද සමහර විට දිරලා හරි මොකක් හරි වෙලා මැනුෆැක්චරින් ඩිෆෙක්ට් එකක් හරි මොකක් හරි හින්දා මේක කැඩිලා. දැන් ඒක කරන්න තියෙන්නේ මේ දැන් මේකට චේන් එක ගන්නලා දාන්න ඕනේ. නැත්නම් මේ මුළු සිස්ටම් එකම දාන්න ඕනේ. සමහර විට මේ චේන්ස් තියෙන්න පුළුවන්. නැත්නම් ඉතින් මුළු සිස්ටම් එකම අරන් දාන්න වෙනවා. මේ ඇතුලේ තියෙන ප්ලම්බින් සිස්ටම් එක. බලමු මේක මොකද්ද වෙන්නේ කියලා ඉවරලා. දැන් මේ හැන්ඩල් එක මෙහෙම පාත් කරපු ගමන් මේක ඉස්සෙනවා. මේක ඉස්සිච්ච ගමන් මොකද්ද වෙන්නේ? මෙන්න මේ දන්වලත් එක්කම අර යට තියෙන දන්වල කෑල්ල තියෙන. ඒ දන්වල කෑල්ල උඩට ඉස්සෙනවා. උඩට ඉස්සෙ ගමන් මෙතන අර යට තියෙන පියන වගේ වැහිලා තියෙන ප්ලාස්ටික් මේ වගේ ඇරෙනවා. ඇරිච්ච ගමන් ඒක දිගේ වතුර ගිහලා ෆ්ලෂ් වෙනවා. ඒක තමයි වෙන්නේ. ඊට පස්සේ මෙන්න මේකට වතුර එන්නේ මේ පැත්තෙන්. හරිද? මේ පැත්තෙන් වම් පැත්තේ තියෙන බටේ දිගේ තමයි වතුර එන්නේ. මේ තියෙන පල්ලෙහාට ටැප් එක ඇරියාම ඔය ටැප් එක දිගේ පල්ලෙහා තියෙන ටැප් එක ඇරියාම ඇරලා තියෙන කොහොමද? ඒ ටැප් එක දිගේ වතුර ඇතුළට ඇවිල්ලා මෙන්න මේ බටේ දිගේ වතුර උඩට එනවා. ඊට පස්සේ මෙන්න මේකේ තියෙනවා මේකේ අපි නිතරම ඇර වහ ඉන්න ඕනේ නෑනේ. හරිද? කරන්න තියෙන්නේ මේක ඔටෝ පිරෙනවා. ඔටෝ ප්ලස් කරාම වතුර ටික ඔක්කොම ප්ලස් වෙලා ඉවරලා ෆෝන් එක වතුරට ටික දන්නේ නැහැ හැබැයි. හරි. මේ මෙතනින් ප්ලස් කරපු ගමන්ම වතුර ප්ලස් වෙලා කොමඩ් එක සුද්ධ වෙලා ඊට පස්සේ මේ ටැංකිය හිස් වෙනවනේ ඔක්කොම. හිස් වෙච්ච ගමන් ඊළඟට ආපහු වතුර පිරෙන්න ගන්නවා. ඊට පස්සේ මෙතන පොඩි තියෙන ටෙක්නික් එක. ඒ ටෙක්නික තමයි මෙන්න මේ වම් පැත්තේ තියෙන මේක තියෙන පොඩි නිකන් පා වෙන මේක ෆ්ලෝටිංగ్ වෑල් කියලා කොට කියන්නේ. ෆ්ලෝටිංగ్ වෑල් ඒ කියන්නේ වතුරත් එක්ක ෆ්ලෝට් වෙනවා. වතුර මට්ටමත් එක්ක උඩට පහළට යනවා. වතුර ඉවරච්ච ගාම පල්ලෙහාට යනවා. ඊට පස්සේ වතුර පිරෙන්න උඩට ඇවිල්ලා එක ස්ථානයකදී වැහෙනවා. හරිද? දැන් ඔය ප්ලස් කරපු ගාම වතුර ටික ඔක්කොම යනවනේ කොමඩ් එකට. එතකොට වෙන්නේ මොකද්ද? මේ වෑල් එක පල්ලෙහාට මේ ෆ්ලෝටිංగ్ වෑල් එක පල්ලෙහාට ඔය බටේ දිගේ බහිනවා. හරිද? ඒක උඩ පාත නිකන් අර එලිවේටර් එක උඩ පාත යනවා වගේ ලිෆ්ට් එකක් එල පාත උඩ පල්ලෙහා යනවා වගේ මේකත් උඩ පල්ලෙහා යනවා. වතුර ටික වෙච්ච ගමන් පල්ලෙහාට යනවා. ඊට පස්සේ මේ බටේ දිගේ ඇවිල්ලා වතුර මේකට පිරෙනවා. පිරෙනකොට මේ බටේ වතුර මට්ටමත් එක්කම උඩට එනවා. උඩට එනකොට මේ වෑල් එක ඔටෝමැටිකලි වැහෙනවා. එහෙම තමයි. ඊට පස්සේ මේ දැන් බලන්න මේ වෑල් එක වැහිලා තියෙන්නේ. අර ෆ්ලෝට් එක වතුරේ පාවෙලානේ තියෙන්නේ උඩ. හරිද? උඩ පාවෙලා තියෙනවා. වතුර ටැප් එක වැහිලා තියෙන්නේ. ඊට පස්සේ ඊට වඩා වතුර පිරෙන්නේ නැහැ. ඒක ඕන කරන ගානට ඇඩ්ජස්ට් කරගත්තා වගේ. ඊට පස්සේ යම් කිසි දෙයකින් ඔය වෑල්ව් එක බ්‍රේක් වෙලා වෑල්ව් එක කැඩිලා මේක උඩ පල්ලෙහාන එක නැවතුනොත් එහෙනම් මොකද වෙන්නේ? අර බටේ දිගේ නිතරම වතුර එන්න ගන්නවා. එහෙම වුණොත් එහෙනම් මොකද වෙන්නේ? මේ මට්ටම මේ පොඩි වතුර ටැංකිය යන මේකේ තියෙන සිස්ටම් එක මේ ගානට වතුර පිරලා මේකෙන් උඩ ගිහිල්ලා මුළු හැම තැනම ගලාගෙන යන්න ගන්නවා. එන ප්‍රශ්නයක් ඊට පස්සේ නේ මාර ප්‍රශ්නයක්. හැම තැනම වතුර ගලන කවුරු හරි හිතන්නෝ ගෙදර නැති වෙලා වුණා කියලා. එතකොට වතුර දිගටම ගලාගෙන යනවා. මොකද කවුරුත් වැහෙන්නේ නැහැ. මේක ඔටෝමැටිකලි වැහෙන්නේ හදලා තියෙන්නේ. ඉතින් ඒකට තමයි මේ ඕවර්ෆ්ලෝ පයිප් එක දාලා තියෙන්නේ. මේක එහෙම වුණොත් එහෙම යම් කිසි දෙයකින් මේ වැල්ව් එක කැඩලා දිගටම ගලන්න ගත්තොත් එහෙනම් මෙන්න මේක දිගේ වතුර ගිහිල්ලා ආපහු ගලාගෙන යනවා කොමඩ් එක දිගේ. හරි සිම්පල් සිස්ටම් එකක්. ඒතර මොකද්ද වෙන මේ බටේ තියෙන වටිනාකම තමයි මේක ඕවර්ෆ්ලෝ වෙන්නේ නැති එක.
තේරුණාද? අරක දිගේ ඇවිල්ලා වතුර ටික ඔක්කොම එතකොට ගේ තෙමෙන්නේ නැහැ. රයිට්. අපි මේ වැල්ව් එක වැහලා බලමු මේක කොහොමද හදාගන්න පුළුවන් කියලා. හරිද? මේකෙන් රයිට්. ඒක වැහුවාම රයිට්. දැන් ඉතින් මේකේ වතුර එන්නේ නැතුව යන්න ඕන. හරි. කරලා ඉවරලා දැන් මම කරන්න හදන්නේ දැන් මේක මට ෆ්ලෂ් කරගන්න ඕනනේ. මේක වතුර ටික ඉවර කරගන්න මම මේ බටේ මේ දන් වල අරගෙන උඩට අරිනවා. හරිද? ඔන්න දැන් බලන්න වෙන දේ. මේ දන් වලෙන් ඉස්සුවම ඕක තමයි මේකෙන් ඇත්තටම වෙන්නේ ෆ්ලෂ් කරනකොට. මේක විච්ච ගම ඔන්නෝම මේක ඉස්සෙනවා. ඉස්සෙනවත් එක්කම ඔය වතුර ටික ඔක්කොම යනවා. ඊට පස්සේ මේක පල්ලෙහාට යනවා. මේක වැටෙනවා. රයිට්. ඊට පස්සේ ඇතුළේ වතුර ටික ඔක්කොම ගියා. දැන් මේ ටැංකියේ හේස් ඊට පස්සේ වතුර ටික ගියා මේක ඉබේටම පල්ලෙහාට වැහිලා වැහෙන්න තමයි ඔක හදලා තියෙන්නේ. දැන් අපි කරන්න ඕනේ මෙන්න මේ දෙක ගැට ගහ ගන්න තමයි තියෙන්නේ. හරිද? මම ඒක පොඩ්ඩක් මෙහෙම තියලා ඉවරලා මම ගැට ගහගෙන ඔයාලට පෙන්නනවා. රයිට්. මම දැන් පොඩි චීට් කිරිල්ලක් කරේ මෙතන. හරිද? මේ වයර් එක දාලා ඉවරලා මේක ගැස්සුවා. දැන් මම හිතන්නේ මේක හරි. හරිද? දැන් මේ පේනවනේ දැන් අර මම පොඩි වයර් කෑල්ලකින් අර දන්වල ඔහොම බැටළුවා දැනට මේ తాවකාලිකව මේ කොච්චර දුර සාර්ථක වෙයිද දන්නේ නැහැ. ඊට පස්සේ මම කොහොමද දැන් ඉතින් මේකට අලුතෙන් ගිහිල්ලා අර චේන් එකක් ගන්නලා මේකට දාන්න වෙනවා. දැන් කඩේකට ගිහිල්ලා චේන් එකක් අරන් එනකල් මේ විදිහට මම පොඩි වයර් කෑල්ලක් මේ කම්බියක් එක්ක තියෙන වයර් කෑල්ලකින් මේක ගැට ගැහුවා. මම හිතන්නේ හරි. දැන් ඊට පස්සේ වතුර ටැප් එක ගිහලා අරිමු. ඕකේ. රයිට්. මේක ඇරියා. අරනකොට මේ පේනවනේ වතුර එනවා. ඊකටම මෙතන කරුවලයි. දැන් මේ අරක දිගේ වතුර ඇවිල්ලා වැක්කෙනවා. පැහැදිලිද පේනවනේ? ඔය විදිහට දිගටම වතුර වැක්කෙනවා. වතුර වෙයිලා තමයි මේක පිරෙන්නේ. දැන් මේ බලන්න දැන් මේක තියෙන්නේ පල්ලෙහා තියෙන. හරිද? මේ මට්ටම මේකට ඇවිල්ලා වතුර වැටෙනවා. ඊට පස්සේ දැන් මොකද මේක මම මේ ගානට ඇඩ්ජස්ට් කරලා තියෙන්නේ. මේක ඔන්න ඔහොම ඒ බලන්න මේ දැන් මේක වතුර හිතන වතුර පිරනවා කියලා. වතුර පිරනවත් එක්කම මෙන්න මේ කෑල්ල ඉබේටම වතුරත් එක්කම උඩට එනවා. මොකද ෆ්ලෝටිං වැල්ව් යන්නේ මේක වතුරේ පාවෙන වැල්ව් එකක්. ඒකත් එක්ක වතුර උඩට එනකොටම වෙන්නේ වැල්ව් එක වැහෙනවා. දැක්කද? අර වතුර එන එක වැහෙනවා. ඔන්නක තමයි වෙන්නේ. දැන් ඔය ගානට ආවන් පස්සේ වතුර වැහෙනවා. වතුර වැල්ව් එක වැහෙනවා. දැන් වතුර එන්නේ නැහැ. හරිද? ඊට පස්සේ දැන් තාම අවශ්‍ය ප්‍රමාණයට වතුර ඇවිල්ලා නැහැනේ. එතකොට ඉතින් මේක ඉතින් ඔහොම වැල්ව් එක පල්ලෙහා තියෙන්නේ. දිගටම වතුර එකතු වෙනවා. අන්නව තමයි වෙන්නේ. හරි සිම්පල් නේ. රයිට්. ඊට පස්සේ මේක වතුර පිරුණාන් පස්සේ තජුට්ටක් ලබලාගෙනකෝ. දැන් ඉතින් මගේ වැඩේ හරි දැනට తాවකාලිකව. නමුත් මේක හදන්න ඕම්. දැන් ඉතින් වතුර නැවතුණා. රයිට්. ඕන කරන ගානව දැන් මම මුකුත් කරලා නැහැ. අර පල්ලෙහාට අප්පයත් මේ වහ ඇරලා තියෙන දිගටම ඊට පස්සේ දැන් රයිට් වතුර හරි වතුර එන්නේ නැහැ. රයිට්. දැන් ඊට පස්සේ බලමු මොකද කරලා වෙන්නේ කියලා කරලා. ඔන්න දැන් මේක තියෙනවා. දැන් ඊට පස්සේ ප්‍රස් කරලා බලමු මගේ වැඩේ සාර්ථකද කියලා. හරි. වැහුණානේ. දැන් ඔටෝමැටිකලි යනවා. දාලා වැහුණා. දැන් ඊට පස්සේ ෆ්ලෂ් වුණා. හොඳට අරකින් ඊට පස්සේ වතුර දැන් ආපහු වෙන්න ගත්තා. ඔච්චරයි. ඊට පස්සේ දැන් මේ කවරේ දාලා සෑම. හරි. කවරේ දාලා මේක වහන්න. රයිට්. එහෙනම් YouTube යාළුවනේ මම කර දෙයක් අලුතෙන් දෙයක් ඉගෙන ගත්තා නෝගොල්ලෝ නේ. ඕගොල්ලෝගේ ගෙදර මේකක් උනායින් පස්සේ දැන් අතට ඕගොල්ලෝ දන්නවා මේක කොහොමද හදාගන්න කියලා. නැත්නම් මේ බාසුනායකට එන්න කියලා ගොඩක් යන වැඩේ හරි පොඩි එක්ක පොඩි මේවා හැකි එක්ක පොඩි ගානකින් ඔයාලට වැඩේ කරගන්න පුළුවන්. රයිට් එහෙනම්. thank you very much එහෙනම් බැලුවට. okay bye. subscribe කරන්න අපේ channel එකට මේ වගේ බලන්න.